ඉතින් දුබර්ක YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පාර තිබුණු Apple WWDC එහෙම නැත්නම් World Wide Developer Conference එකේ කතා වුණු විශේෂම දේ වෙන Apple Vision Pro කියන AR headset එක ගැන තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. Introducing Apple Vision Pro. The era of spatial computing is here. ඇත්තටම මේ ගැන ලොකු කතා බහක් ඇති වෙලා තියෙනවා මේ වෙනකොට අන්තර්ජාලයේ සහ මේ මුළු මහත් ලෝකෙම. ඉතින් අපි අද කතා කරලා බලමු මොකක්ද මේ ලෝකය වෙනස් කරන්න ආපු Apple Vision Pro කියන මෙන්න මේ සුපිරි AR headset එක මොකක්ද කියලා. පළවෙනි දේ තමයි AR සහ VR ගැන දන්නේ නැති කෙනෙක්ට AR සහ VR කියන්නේ මොකක්ද කියන එක මුලින්ම මම පොඩ්ඩක් කියලා ඉන්නම්. Oculus සමාගමෙන් තමයි මේ VR නිෂ්පාදනය මත VR headset නිෂ්පාදනයේ පුරෝගාමීන් වුණේ. ඉතින් Oculus සමාගම සහ Samsung සමාගමේ headset වගේක් තිබ්බා VR. Oculus Rift සහ Samsung Gear විදියට තමයි මම හිතන්නේ මේ VR headset ආවේ. එතකොට VR කියන්නේ කම්පියුටර් එකෙන් ජෙනරේට් කරන නැත්නම් මේ හෙඩ්සෙට් එකෙන් ජෙනරේට් කරන වර්ල්ඩ් එකක් ඇතුලේ අපිට ඕන පැත්තක් හැරි හැරි නැත්නම් ආශක 360ම හැරි හැරි බලන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මේ වර්ල්ඩ් එක ජෙනරේට් කරන්නේ ඒ කම්පියුටර් එකේ එහෙම නැත්නම් මේ හෙඩ්සෙට් එකේ තියෙන software එකකින් තමයි ඒක ජෙනරේට් කරන්නේ. ඒ කියන්නේ මොකක් හරි අතාත්වික ලෝකයක්. ඒ කියන්නේ අපිට අත්විඳින්න බැරි. උදාහරණයක් විදිහට ගොඩක් අයට ඔය ස්මාර්ට්ෆෝන් වලට ඇප් පව ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඩයිනෝසර්ලගේ වර්ල්ඩ් එක. එහෙම නැත්නම් අයිස් ඒජ් එක නැත්නම් හිම යුගයේ විදියට බලන්න පුළුවන් මොකක් හරි යුද්ධ බිමක ඉන්න වගේ තියෙන ඇප් තියෙනවා. ඔයාලට ෆෝන් එකකටත් දාලා බලන්න පුළුවන් VR box එකක් අරගෙන වගේ ෆෝන් එකත් VR box එකට දාලා බලන්න පුළුවන් VR එකේ. කොහොම හරි VR කියන්නේ අන්න ඒ වගේ දෙයක්. එතකොට ඕකේ අප්ඩේටඩ් ටෙක්නොලොජි එක තමයි මම හිතනවා ඕකේ ඊළඟ ජෙනරේෂන් එක තමයි AR කියන්නේ. එතකොට මොකද්ද මේ AR කියන්නේ? AR කියන්නේ augmented reality කියන එක. augmented reality කියන්නේ මොකද්ද? augmented reality කියන්නේ දැන් VR වලදී නම් කම්පියුටර් එකෙන් ජෙනරේට් කරපු වෙනම වර්ල්ඩ් එකක් තියෙන්නේ. ඒ කියන්නේ වෙනම අතාත්වික ලෝකයක් තමයි ඒකෙදි තියෙන්නේ. නමුත් augmented reality වල වෙන්නේ ඔයා මේ දකින පරිසරය මන්ද ඔයා තියෙන වටාපිටාවම ඒ කියන්නේ ඔයා මේ දකින වටාපිටාවටම කම්පියුටර් එකෙන් ජෙනරේට් කරපු. එහෙම නැත්නම් software එකක් මගින් හදපු එක එක දේවල් මේ ඔයා දකින ඇත්ත ලෝකෙට. ඒ කියන්නේ ඔයා දැන් ඉන්නේ පාරක නම් අපි හිතමු ඔයා දැන් පාරේ ඇවිද යනවා. අපි හිතමු ඔයාට මොකක් හරි Facebook එකේ notification එකක් එනවා. එහෙම නැත්නම් YouTube එකේ notification එකක් එනවා. අපි හිතමු අලුත් වීඩියෝ එකක් කවුරු හරි අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. එහෙම නැත්නම් breaking news එකක් අප්ලෝඩ් කරා කියලා. ඊට පස්සේ ඔයාට දැන් සාමාන්‍ය වෙනදාට නම් ඔයාගේ ෆෝන් එකේ සාක්කුවෙන් ඇදලා අරගෙන මේක බලන්න ඕනේ. සාමාන්‍ය ඉතින් පාරක ඇවිදගෙන යන YouTube වීඩියෝ එකක් බලන්න අමාරුයිනේ. ෆෝන් එකේ බලාගෙන යන්න ඕනේ. අපිට වැටෙන්නත් පුළුවන්. කොහොම හරි ඔයා AR headset එකක් ඔයා දාන් ඉන්නවනම් AR headset එකක් ඔයා ඔළුවේ දාන් ඉන්නවනම් ඔයාට ෆෝන් එක තවදුරටත් අදින්න ඕනේ නැහැ. ඔයා යන පාර ඔයාට පේනවා සහ ඔයාගේ ඒ යන view එක පැත්තකින් ඔයාට YouTube වීඩියෝ එක බලන්න පුළුවන්. YouTube විතරක් නෙමෙයි තව Facebook Netflix ඕන එකක්. ඒ කියන්නේ ඔයාට කොටින්ම කියනවා නම් අතන ඉස්සරහට ෆෝන් එක ඕනේ නැති වෙයි. මේ headset එකක් දාගෙන යන්න විතරයි ඕනේ. ඒ කියන්නේ ඔයා යන තැනට අනුව ඔයාගේ රියල් වර්ල්ඩ් එකේම එමන් නැත්නම් ඔයා දැන් ඉන්න වර්ල්ඩ් එකටම මේ කම්පියුටර් එකෙන් ජෙනරේට් කරපු දේවල් දාලා පෙන්නන එක තමයි AR වලින් සිද්ධ වෙන්නේ. ඇත්තටම මේ AR එහෙම නැත්නම් augmented reality වල ලොකු පෙරලියක් ඇති වුණා Meta සමාගමේ ඒගොල්ලෝගේ Meta Quest කියන headset series එක එමන් නැත්නම් AR headset series එක එළියට දාන එකත් එක්ක. ඇත්තටම මෙතනදි ගත්තොත් එහෙම Oculus සමාගම Facebook සමාගම මිලදී ගත්තා. ඊට පස්සේ තමයි ගොඩක් අයට ඒගොල්ලොත් මේ VR AR ගැන ගොඩක් එක්ස්පෙරිමන්ට් කරේ. කොහොම හරි ගිය අවුරුදු කිහිපය ඇතුළත Meta සමාගමත් ගොඩක් ලොකු පිම්මක් ඉස්සරහට ආවා මේ AR වලින්. ඒ කියන්නේ ඒගොල්ලෝගේ Meta Quest කියන headset එක හදලා ඒගොල්ලෝ ලොකු පිම්මක් ඉස්සරහට ආවා. කොහොම හරි ඔන්න දැන් මේ පිම්ම තවත් ගොඩක් ඉස්සරහට පයින්න Apple මේ පාර කටයුතු කරලා තියෙනවා. අපි දැන් පොඩ්ඩක් බලමු මොනවද මේ
Apple Vision Pro මෙන්න මේ headset එකේ මම තමයි AR headset එකේ තියෙන විශේෂතාව මොනවද? මේක අනිත් headset වලින් වෙනස් වෙන්නේ කොහොමද වගේ දේවල් ගැන අපි දැන් කතා කරලා බලමු. පළවෙනි දේ තමයි මේක රිලීස් කරන්නේ කවද්ද කියන දේ ගොඩ දෙනකොට තියෙන ප්‍රශ්නයක්. ඇත්තටම මේක රිලීස් කරන්න මේගොල්ලෝ තීරණය කරලා තියෙන්නේ ඊළඟ සතියේවත් ඊළඟ මාසෙවත් නෙමෙයි. 2024 පළවෙනි කාර්තුවේ තමයි මේක රිලීස් කරන්න මේගොල්ලෝ අනවුන්ස් කරලා තියෙන්නේ. ඊළඟ අවුරුද්දේ ජනවාරි පෙබරවාරි මාර්තු කියන මාස 3න් එකකදී බොහෝ වෙලාවට ජනවාරි හෝ පෙබරවාරි වෙයි කියලා තමයි කියන්නේ. ඒ කාල තුරදී මේගොල්ලෝ මේක රිලීස් කරයි කියලා තමයි මේගොල්ලෝ අනවුන්ස් කරලා තියෙන්නේ. ඉතින් අතරම ඊළඟට මේකේ මිල ගත්තොත් ඇත්තටම මේකේ මිල ගත්තොත් මේගොල්ලෝ අනවුන්ස් කරපු විදිහට මෙන්න මේ වගේ මිලක් තමයි ඒගොල්ලෝ මෙතනදී අනවුන්ස් කරේ. ඇත්තටම ඩොලර් 3000 ගණක් වෙනවා. එතකොට මම පොඩ්ඩක් බැලුවා මේක දැන් තියෙන ලංකාවේ ඩොලර් රේට් එකත් එක්ක ඒ කියන්නේ ඒගොල්ලෝ අනවුන්ස් කරපු ඩොලර් එක අපිට කන්වර්ට් කරපුවම නැත්නම් ශ්‍රී ලංකා රුපියල් වලට කන්වර්ට් කරපුවම මොන වගේ ප්‍රයිස් එකක් නැත්නම් මොන වගේ මුදලක් එයිද කියලා. ඉතින් මෙන්න මේ වගේ මුදලක් තමයි ආවේ. ඒ කියන්නේ ලක්ෂ 10කට ආසන්න මුදලක් වෙනවා Apple Vision Pro කියන මෙන්න මේ headset එක. එතකොට දැන් ලංකාවේ තියෙන බදු තත්ත්වයක් එක්ක මේක ඊට වැඩිය වැඩි වෙයි. කොහොම හරි මොනවද මේක මේ මෙච්චර මිල වැඩි වෙන්න තියෙන විශේෂතා කියලා දැන් ඔයගොල්ලන්ට හිතෙනවා. පළවෙනි දේ තමයි මෙච්චර කල් ආපු ගොඩක් AR headset නැත්නම් augmented reality experience එක අපිට ලබා ගන්න ආපු headset වැඩ කරපු විදිහ. ඒ කියන්නේ අපිට ඒක control කරන්න තිබුණු විදියෙන් තමයි මේක ප්‍රධාන වශයෙන්ම වෙනස් වෙන්නේ. ගොඩක් වෙලාවට අපි Meta ලගේ Quest series එකේ headset එකක් ගත්තොත් ඔයාට මතක ඇති මේ headset එකට ආවේ අතට controllers දෙකක් තමයි ආවේ. ඒ කියන්නේ අපි අතින් control කරන්න ඕනේ. ඒ කියන්නේ ඒකේ menu එක එහාට මෙහාට යනකොට ඒකේ app control කරනකොට ඒකෙන් game එකක් play කරනකොට තව මොන හරි ඒකේ gestures වගේ දේවල් කරන්න තිබ්බේ අර අපිට අතට controllers දෙකක් අරගෙන තමයි ඒවා කරන්න තිබුණේ. නමුත් මේක ඊට වැඩි ගොඩක්ම වෙනස්. මේක ඔයාට පුළුවන් control කරන්න ඔයාගේ ඇහෙන්. ඒ කියන්නේ මේ බොක්ස් එක මත මේ හෙඩ්සෙට් එක දාගත්තට පස්සේ ඔයාගේ ඇහැ මූව් වෙන විදිය අනුව, ඒ කියන්නේ ඔයාගේ ඇහැ එහාට මෙහාට යන විදිය අනුව. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් මෙතන මේගොල්ලෝ පෙන්නනවා ස්ක්‍රීන් එකක් අරන් පෙන්නනවා. ඔයාට පේනවාදී මෙතන ඇහැ හොල්ලන විදිය අනුව, එහෙම නැත්නම් ඇහැ කරකවන විදිය අනුව ඒ අදාළ ඇප් එක සිලෙක්ට් වෙනවා. ඒ කියන්නේ ඇහැ කරකවන පැත්තට තියෙන ඇප් එක සිලෙක්ට් වෙනවා. එතකොට මේගොල්ලෝ කියන විදිහට මේකේ සෙන්සර් ඇරේ එකක්ම තියෙනවා මේ ඇතුල් පැත්තේ අපේ ඇහි මේ අක්ෂි ගෝලය චලනය හඳුනගන්න. මොකද අක්ෂි ගෝලය චලනය මගින් තමයි මේකේ gesture එක මන්දත මේ අපිට මේ control එක ලබා දීලා තියෙන්නේ. ඊළඟ දේ තමයි සුපුරුදු විදියට අපිට අතිනුත් මේක control කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේක හැබැයි කිසිම control එකක් නැතුව, ඒ කියන්නේ අතට control එකක් නැතුව normal විදියට අතින් අපිට control කරන්න පුළුවන් කියලා තියෙනවා. ඒත් එක්කම අපිට මේක voice එක පාවිච්චි කරලා control කරන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ මෙතනදී කියලා තියෙන්නේ. අනිත් දේ තමයි මේකේ තියෙන ඊළඟ ස්පෙෂලිටි එක මේකට පුළුවන් අපි වටපිටාවේ තියෙන පරිසරයේ තියෙන මොනවද? එහෙම නැත්නම් පරිසරයට අනුගත වෙලා වැඩ ගන්න පුළුවන් හැකියාව මේකට තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයා දැන් ඉන්නේ ලිවිං රූම් එකේ. ඒ කියන්නේ එතකොට ඔයා ඉන්න වටේට තියෙන්නේ මොනවද? පුටු තියෙනවද? මේස තියෙනවද? ඊළඟට ටීවී එක තියෙනවද? ඊළඟට තව මොනද ජනේල දොරවල් මේ වගේ තියෙනවද කියලා හඳුනාගෙන ඒ අනුව ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක හදලා දෙන්න. මන්තන් ඔයා දැන් ඔක දැන් දාගෙන වැඩ කරනකොට ඕකේ මොන හරි වින්ඩෝ වගේක්නේ පේන්නේ අපිට ඉස්සරහින් තියෙනවා වගේ. එතකොට මේ වින්ඩෝස් ගානට arrange වෙන එක මන්තන් ඒ වින්ඩෝස් ඔයාගේ environment එකට අනුව arrange වෙන එක මේකෙදි සිද්ධ වෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ගොඩක් වෙලාවට මේකේ multitasking පහසුකම් වගේ දේවල් තියෙනවා. ඒ කියන්නේ ඔයාට app කිහිපයක් එකවර on කරගෙන ඔයාගේ ඉතින් දන්නවනේ ඉතින් මේක ඉතින් අපිට හැරි බල වැඩ කරන්න පුළුවන් නේ 360 එකම. ඒ කියන්නේ අංශක 360ටම හැරි වැඩ කරන්න පුළුවන් නේ. එතකොට අනිවාර්යයෙන්ම ඔයාට ඇප් ගොඩක් මේ ස්පේස් එක වටේටම දාගෙන වැඩ කරන්න පුළුවන්. එතකොට ඔයාගේ එන්වයරන්මන්ට් එකේ තියෙන මොනවද කියලා හඳුනාගෙන ඒ අනුව මේ දේවල් පෙන්වනවා කියලා තමයි මේගොල්ලෝ මෙතනදී කියන්නේ. ඊළඟ දේ තමයි මේකෙන් පිටවන සවුන්ඩ් එක. ඒ කියන්නේ ඔයා අපි තුමු මේකේ මොන හරි සවුන්ඩ් එකක් වෙන දෙයක් ෆිල්ම් එකක් බලනවා වෙන්න පුළුවන්. ඒ වගේ සවුන්ඩ් එක පිට වෙන දෙයක් මේ මොන හරි දෙයක් මේකෙන් කරනවා කියලා. එතකොට මේකේ සවුන්ඩ් එකත් ඔයාගේ එන්වයරන්මන්ට් එකට ගැලපෙන විදිහට තමයි ලබා දෙන්නේ. තුමු මොකක් හරි සරවුන්ඩ් සවුන්ඩ්ස් එකෙන් ෆිල්ම් එකක් බලනවා කියලා. එතකොට දැන් මේක අපේ නිකන් වටපිටාව අපි දැන් එතන ජීවත් වෙනවා වගේ එහෙම නැත්නම් අපි ඒකේ ඇතුළේ ඉන්නවා වගේ අපිට පේන්නේ. එතකොට
අපේ බාධක තියෙන්නේ මොනවද? ඒ කියන්නේ සවුන්ඩ් එකට බාධක තියෙන්නේ මොනවද කියලා හඳුනාගෙන ඒ පැත්තට වැඩිපුර සවුන්ඩ් එක ලබා දීලා ඊළඟට අපේ නිකන් අවකාශය ඉඳන් එනවා වගේ අපිට අර අපිනේ ඒක ඇතුලේ ජීවත් වෙනවා වගේ එක්ස්පීරියන්ස් එකක් ලබා දෙන්න මේක සවුන්ඩ් සිස්ටම් එකත් ගොඩක් දුරට ඉම්ප්‍රූව් කරලා දෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අනිත් දේ තමයි මම අර කලින් කිව්වා වගේ මේක මල්ටි ටාස්කින් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මේක කන්ෆරන්ස් වලට වගේ දේවල් වලට නම් මාරම යූස්ෆුල් කියලා තමයි Apple සමාගම කියන්නේ. ගොඩක් වෙලාවට කන්ෆරන්ස් දානකොට අපිට එක එක පුද්ගලයා දිහා බලාගෙන කතා කරනවා වගේ ඔවුන් එක කමියුනිකේට් කරනවා වගේ අපිට කතා කරන්න පුළුවන් කියලා තමයි ඔවුන් මෙතනදී නවුස් කරේ. ඊළඟ දේ තමයි මේකේ ස්ක්‍රීන් දෙකක් තියෙන්නේ. ඒ කියන්නේ අපේ ඇහැට දාගත්තාම අපේ ඇස් දෙකට සෙට් වෙන ස්ක්‍රීන් දෙකක් තමයි මේකේ තියෙන්නේ. මේගොල්ලෝ කියන විදිහට මේ එක ස්ක්‍රීන් එකක් මේකට OLED ඩිස්ප්ලේ එකක් තමයි යොදාගෙන තියෙනවා කියන්නේ. පික්සල් මිලියන 23ක ඩිස්ප්ලේ එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. මම අර කලින් කිව්වා වගේ ඒකින්ද එක ඇහැකට 4K ඩිස්ප්ලේ එකක් තියෙනවා වගේ තමයි. එහෙම නැත්නම් ඔයාගේ ඇහැ ඉස්සරහා 4K TV එකක් තියෙනවා වගේ තමයි ඔයාට ෆීල් වෙන්නේ. ඔයාට සිනමා එකක් බලනකොට ස්ක්‍රීන් එක ලොක් කරලා බලන්න පුළුවන් මේක ඕන තරම්. කියන ඔයාගේ ඇහැ පරාසයට පේන තරම ලොක් කරලා බලන්න පුළුවන්. ඒකින්ද කිසිම අවුලක් නැතුව ඔයාට හොඳ සිනමා එක්ස්පීරියන්ස් එකකුත් මේක ගන්න පුළුවන්. Apple TV Plus එක තමයි මේක ඉන්නේ. ඊළඟ දේ තමයි Apple ලගේ මේකටම වෙනම OS එකක් හදලා තියෙනවා. ඒ කියන්නේ අපි දැන් දන්නවා Apple ලගේ ෆෝන් වලට තියෙනවා iOS එක. ඊළඟට කම්පියුටර්ස් වලට ලැප්ටොප් වලට තියෙනවා Mac OS එක. ඒ වගේ ඔන්න මේකටත් මේගොල්ලෝ අලුතෙන් OS එකක් එහෙම නැත්නම් මේකටම ඔප්ටිමයිස් කරපු OS එකක් හදලා තියෙනවා Vision OS කියලා. මේක තමයි මේගොල්ලෝගේ පළවෙනි ස්පෙෂල් OS එක කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ මේක ඉතින් අවකාශයේ තියෙන එකක් නේ. කියන්නේ අපිට අල්ලන්න බැරි අපි අවට වැඩ කරන OS එකක් නේ. කියන්නේ අපි සාමාන්‍ය ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්නවා වගේ නෙමෙයි. හරියට නිකන් අපේ පරිසරයේ තියෙන OS එකක් වගේ නේ මේක වැඩ කරන්නේ. ඒකින්ද මේගොල්ලෝ මේකට කියලා තියෙන ඒගොල්ලෝගේ පළවෙනි ස්පෙෂල් ඔපරේටින් සිස්ටම් එක කියලා. ඒත් එකම මේ OS එකත් ගත්තාම මේකේ අයිකන් වල තියෙන 3D ගතිය, මේකේ මෙනු වල තියෙන 3D ගතිය වගේ දේවල් ඇත්තටම ගොඩක් ලස්සනට මේගොල්ලෝ මේකෙදි දාන්න අමතක කරලා නැහැ. ඔයාලට මේකේ මේ වීඩියෝ එක බලපුවමත් ඒවා තේරෙනවා ඇති මොනතරම්නම් මේ අයිකන් ඊළඟට මේකේ මෙනු වගේ දේවල් ලස්සන ඩිසයින් කරලා තියෙනවද කියලා. ගොඩක් වෙලාවට අර අපේ ඇහැ ඇදලා ගන්න විදිහම තමයි අපේ ඇහැ මේකට හොඳට ආකර්ෂණය වෙන විදිහට තමයි මේක මේගොල්ලෝ නිර්මාණය කරන්න පෙළඹිලා තියෙන්නේ. මේකේ සෙන්සර් ගැන ගත්තොත් මම අර කලින් කිව්වා වගේ මේකේ අපේ ඇහි මූවමන්ට් අඳුන ගන්න ඉන්ෆ්‍රාරෙඩ් සෙන්සර් ඇරේ එකක්ම තියෙනවා. ඒත් එක්කම අපේ මේක තව සෙන්සර්ස් ගොඩක් තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ වගේම තමයි අපේ බෑග්ග්‍රවුන්ඩ් එක හඳුන ගන්න මේකේ ඉස්සරහින් කැමරා ඇරේ එකකුත් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒකෙන් අපිට මේ වටා පිටාවේ තියෙන ගොඩක් දේවල් මෙයා නිවැරදිව අයිඩෙන්ටිෆයි කරගෙන සහ අපිට නිවැරදිව පෙන්වනවා. මොකද ඇත්තටම දැන් අපි S2 දකිනවා වගේම අපිට මේ හෙඩ්සෙට් එක කරත් මේ ලෝකෙ දකින්න තියෙන්න ඕන. නැත්තම් ඇත්තටම වැඩක් නැහැ. කියන්නේ අපි දැන් මේ දකින ක්වොලිටි එකම අපිට ඇත්තටම තියෙන්න ඕන. ඒකින්ද ගොඩක් ක්වොලිටි කැමරා ඇරේ එකකුත් මේක ඉස්සරහා තියෙනවා කියලා තමයි කියන්නේ. ගොඩක් වෙලාවට ඇත්තටම මේගොල්ලෝ මේක AR හෙඩ්සෙට් එකකට වැඩිය මේගොල්ලෝ මේක කියන්නේ ඒගොල්ලෝගේ පළවෙනි 3D කැමරා එක කියලා. ඇත්තටම Apple ටිකක් වචන පාවිච්චි කරනවා ටිකක් වෙනස්නේ. ඉතින් ඒකින්ද වෙන්නදී කොහොම හරි මේකේ ඇතුලේ තියෙන හાર્ඩ්වෙයාර් ගැන කතා කරොත් මේකට මේගොල්ලෝගේ අලුත්ම M2 chip එක සහ R1 chip කියන dual chip combination එකක් පාවිච්චි කරලා තියෙනවා. ඇත්තටම මේගොල්ලෝගේ මේකෙදි M2 කියන chip එක පාවිච්චි කරන්නේ මේගොල්ලෝගේ මේකේ තියෙන Vision OS එක run කරගන්න. ඒ කියන්නේ Vision OS එකේ තියෙන algorithms run කරගන්න තමයි M2 කියන chip එක පාවිච්චි කරන්නේ. ඒත් එක්කම මේකේ තියෙන graphic හරියට run කරගන්න, ඒත් එක්කම මේකේ camera වලින් එන input, sensor වලින් එන input, ඒ වගේම මේකේ microphone එක, speaker එක, ඒ වගේ functions control කරන්න සහ ඒ වගේ data process කරන්න තමයි R1 කියන chip එක මේකෙදි පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට ඔන්න M1 සහ M2 සහ R1 කියන chip දෙකෙන්ම තමයි මේක බලගන්නලා තියෙන්නේ. ඒකින්ද ඇත්තටම හොඳ software hardware දෙකම මං හිතනවා මේක සුපිරියරම දේ කියලා. අපිට ඉතින් කවදා මේක පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. කොහොම හරි ඒ විදිහට ඇත්තම සුපිරිම ඩිවයිස් එකක් වෙයි ඉතින් ඉස්සරහට. ඒත් එක්කම තමයි Apple Vision Pro එකට ෆෝන් එකත් එක්කත් කනෙක්ට් කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ Apple ෆෝන් එකත් එක්ක.
ඒත් එකම තමයි මේකවල මේකට කියන විදිහට Safari වෙබ් බ්‍රවුසර් එක මේකට විශේෂයෙන්ම කස්ටමයිස් කරලා තියෙනවා. ඔයාට ටැබ් ගොඩක් ඕපන් කරගෙන ඊළඟට ගොඩක් වැඩ ගන්න පුළුවන් විදිහට. ඊළඟ දේ තමයි මේක තව හරි ලස්සන වැඩ කැලලක් තියෙනවා. මේ හෙඩ්සෙට් එක දාගත්තාම සාමාන්‍යයෙන් හෙඩ්සෙට් එක ඉස්සරහා වැහිලානේ තියෙන්නේ. ඔයාට ඕන වෙලාවට ඔයාගේ S2 එළියට පේන විදිහ. එහෙම නැත්නම් එළියේ ඉඳන් බලන කෙනෙකුට ඔයාගේ S2 මූණ පේන විදිහට මේකේ මේක ඔපසිටි එක වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මූණේ කියන්නේ ඔයාගේ මූණ දැන් වැහිලා තියෙන්නේ මේක නෝමල් දාගත්තාම ඔයාගේ මූණ පේන විදිහට මේ ඉස්සරහා ස්ක්‍රීන් එකේ බ්‍රයිට්නස් එක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයා හෙඩ්සෙට් එකක් දාගත්තාම හරියනේ ඔයා සන්ග්ලාස් දෙකක් දාගත්තාම එළියෙන් බලන කෙනාට ඔයාගේ S2 පේන්නේ නැහනේ. හැබැයි දැන් මේකෙදි ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේකෙන් ඒ ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා ඔයාගේ S2ත් එළියට පේන විදිහට හදන්න. කියන කෙනෙකුට ඔයා අඳුර ගන්න බැරි වුණොත් මොකද ඉස්සරහට මේගොල්ලෝ ඩිසයින් කරන්නේ හැම පුද්ගලයෙක්ම මේක පාවිච්චි කරන විදිහට. එතකොට අපිට මිනිස්සු අඳුර ගන්න බැරි වෙයි කියලා මේගොල්ලෝ ඔන්න ඒකත් හදලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ඔයාගේ MacBook එකේ එහෙම නැත්නම් iMac එකේ ස්ක්‍රීන් එකත් ඔයාට මේකට කනෙක්ට් කරගෙන ඔයාගේ ස්පේස් එකේ නැත්නම් ඔයාගේ වර්ල්ඩ් එකට දාගෙන බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වර්ල්ඩ් එකට දාගෙන වැඩ කරන්න පුළුවන් කියලා තමයි හිතන්නේ. ඒ කියන්නේ iMac එකේ වැඩ කරනකොට ඔයාගේ ස්ක්‍රීන් එක iMac එකේ ස්ක්‍රීන් එක නෙමෙයි පේන්නේ. ඔයාට headset එකේ ස්ක්‍රීන් එකේ එහෙම නැත්නම් ඔයාගේ වර්ල්ඩ් එකේ පේන view එකෙන් තමයි ඔයාට ඒක ස්ක්‍රීන් එක බලන්න පුළුවන් කියලාත් මෙතන මේගොල්ලෝ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා. අපි මේක දාගන්නදී මේක අපහසුයක් එනවා කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඇත්තටම මේකේ ගොඩක්ම මේකේ හෙඩ් බෑන්ඩ් එකත් ගොඩක් කම්ෆර්ටබල් විදිහට තමයි හදලා තියෙනවා. කියන්නේ මේකේ එන්ක්ලෝසර් එක ගොඩක්ම කම්ෆර්ටබල් විදිහට තමයි හදලා තියෙනවා. කියන්නේ මේක සම්පූර්ණයෙන්ම Apple සමාගමෙන් ඉන්ජිනියර්ඩ් කරලා Apple සමාගම නිෂ්පාදනය කරපු ප්‍රොඩක්ට් එකක් කියලාත් මේක සඳහන් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් apple.com කියන සයිට් එකට ගිහිල්ලා ඒගොල්ලොන්ගේ මේ Apple Vision Pro කියන මෙන්න මේ සුපිරි ඩිවයිස් එක ගැන තවත් චුට්ටක් හොයලා බලන්න පුළුවන්. ඉතින් අතරම අද පොඩි වීඩියෝ එකක් ගෙනාවේ. ටිකක් වීඩියෝ එක ටිකක් දිග වුණා. අතන මේක වීඩියෝ එකකුත් තියෙනවා ඔයාලට පුළුවන් බලන්න. ඉතින් ওই විදිහට තමයි මම අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් බලමු කවද මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් වේද කියලා. ඉතින් මේ වීඩියෝස් හොඳ නම් මම ලයික් කරන්න, මම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගැන එහෙම නැත්නම් අපි Apple Vision Pro එක ගැන ඉස්සරහට එන අප්ඩේට්ස් මොනවද කියලාත් කතා කරමු. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.